දැන් ඔයා කල්පනා කරනවා ඇති frameworks ගැන කිව්වා. මොනවද මේ frameworks කියන්නේ? software developer කෙනෙක් එමන් නැත්නම් software engineer කෙනෙක් එමන් නැත්නම් application developer කෙනෙක් 2024 දී වෙන්නේ කොහොමද කියන video series එකේ video number 2 එක. ඉතින් අපේ කලින් video එක බලලා නැත්නම් පල්ලෙහා channel page එකෙන් හෝ පල්ලෙහා තියෙන link එකෙන් හෝ උඩ තියෙන link එකෙන් හෝ video එක අවසානට තියෙන link එකෙන් ගිහලා ඒ video එක බලලා එන්න පුළුවන්. ඒ වගේම මේකේ part 3 එකක් තියෙනවා. ඉතින් මේ part 3 එක බලන්න ඕන නම් channel එකට subscribe කරලා තියාගන්න. ඒක දාපු ගමන් බලන්න. දැන් මේ framework එකක් කියන්නේ අපි applications හදද්දී programming languages පාවිච්චි කරලා නිකම්ම හදනවට වඩා අපිට lazy වෙන විදිහට එහෙම නැත්නම් cross platform hybrid softwares හදන්න. එහෙම නැත්නම් අපිට අර ලොකු code base එකක් ලියන්න නැතුව lazyයෙන් හදන්න. එහෙම නැත්නම් තවත් human friendly විදිහට software design කරන්න, develop කරන්න අවශ්‍ය වෙන tool kits තමයි අපි මේ frameworks කියන්නේ. ඉතින් මේ වගේ ගොඩක් popular frameworks කිහිපයක් තියෙනවා. ආදි මම ප්‍රධාන frameworks කිහිපයක් කිව්වොත් Flutter සහ React Native කියන්නේ ප්‍රධානම frameworks දෙක. application development industry එකට ආවහම. ඉතින් මේ frameworks දෙකම පාවිච්චි කළාට cross platform එහෙම නැත්නම් hybrid applications ලියන්න පුළුවන්. ඒ කියන්නේ මොකක්ද? ඒ කියන්නේ ඔයා හිතනවා Flutter පාවිච්චි කරලා program එකක් ලියනවා code එකක්. ඒ code එක ඔයාට වගේ phone එකේ, computer එකේ, Apple device එකේ, web එකේ ඕනම තැනක run කරන්න පුළුවන්. ඔයා මුස්සලා ඇත්තේ දැන්. React Native ඒ වගේ React Native එක powered by Facebook එහෙම නැත්නම් Meta company එකෙන් ඊට පස්සේ Google එක විසින් තමයි Flutter එක කරන්නේ. personally මම මේ වෙද්දී වැඩිපුරම කරන්නේ Android application development. එතෙන්දී මම වැඩ කරන්නේ මොන framework එක එක්කද? ඇත්තටම මම personally වැඩ කරන්නේ Flutter framework එකත් එක්ක. ඉතින් ඒකෙදි මගේ application වලට මට iOS version එකක් අවශ්‍ය වුණොත් iOS version එකක් ලබා ගන්න, desktop version එකක්, web version එකක් ලබා ගන්න මට lazy වෙනවා විතරක් නෙමෙයි Flutter වල මාරම features ගොඩක් තියෙනවා. පට්ටම lazy Flutter වල application develop කරන එක Android studio එකට application develop කරනවට වඩා superior enormous application මාර ලස්සන big ලොකු හොඳ animations එකේ superior applications හදන්න පුළුවන් Flutter වලින්. React Native වලත් ඒ වගේ. නමුත් React Native වලට සාපේක්ෂව ගත්තහම Flutter වල ගොඩක් user friendliness එක වැඩි. Play Store එකට publish කරන applications ගත්තහම ඒකේ මේ වෙද්දි පළවෙනියට ඉන්නේ Kotlin 66%. native Kotlin applications. ඊට පස්සේ අංක 2ට ඉන්නේ Flutter. 3ට ඉන්නවා React Native. ඉතින් අංක 2ට Flutter ඇවිල්ලා තියෙන්නේ. ඒ තරම් ජනප්‍රිය වෙලා තියෙන Flutter React Native වලට වඩා ගොඩක් හොඳ features Flutter වල තියෙනවා. ඉතින් ඔයාලට React Native වලට යනවද Flutter වලට යනවද කියන එක decide කර හැකි. ඉස්සරහට මම Flutter සහ React Native compare කරලා වීඩියෝ එකක් අරන් එන්නම්. Flutter ගැන වීඩියෝ එකක් අරන් එන්නම්. subscribe කරලා තියාගන්න මේ videos බලන්න. මම තව පොඩි දෙයක් කියන්නම්. අර cross platform applications development ගැන කිව්වහම අද කාලේ වෙනකොට තියෙනවා ගොඩක් HTML applications. ඒ කියන්නේ මොනවද? ඒ කියන්නේ තමයි Photoshop, Premiere Pro වගේ software ගත්තා. සමහර mobile applications ගත්තත් ඒවා ගොඩාක් applications වල HTML, CSS පාවිච්චි කරලා හදපු interfaces තියෙනවා. ඉතින් ඔයා පොඩ්ඩක් Photoshop එක load වෙනකොට ඒක data loading එක read වෙන එක බලා හිටියෝ. Premiere Pro එක load වෙනකොට ඒක loading screen එක බලා හිටියෝ. ඒකේ ගොඩක් වෙලාවට වැටෙනවා HTML files load කරනවා. ඉතින් මේ HTML files වලින් ඒගොල්ලෝ ගොඩක් UI ලියලා තියෙනවා ඒගොල්ලන්ගේ software එක ඇතුලේ. ඉතින් මේකෙදි වෙන්නේ ගොඩක් අයට ඉගෙන ගන්න lazy programming language එකකුත් නෙමෙයි markup language එක HTML කියන්නේ. ඉතින් මේ HTML වලින් වලට ලස්සන UI හදන්න පුළුවන් HTML සහ CSS පාවිච්චි කරලා. අර Flutter, React Native වගේ ලොකු framework වලට යන්නේ නැතුව ඔයා web developer කෙනෙක් නම් ඔයාට application development field එකට එන්න ඕනි නම් අර වගේ websites ලියන්න පුළුවන් ඔයාට. ඊට පස්සේ ඔයාට Android හිතන්න ඔයා Android application එකක් හදනවා. එතකොට ඔයාට Android application එකේ description එක. එහෙම නැත්නම් සැකිල්ල විතරක් Android එකෙන් හදලා ඉතුරු ටික website එකක් වගේ හදලා ඔයාට app එකට වගේ website එක integrate කරන්න පුළුවන් web views හරහා. මොකක්ද වෙන්නේ? එතෙන්දි වෙන ප්‍රධාන වාසිය තමයි ඔයාගේ application එකේ
capacity storage size එක ගොඩක් අඩු වෙනවා. ඉතින් ගොඩක් light versions දැකලා තියෙනවා ගොඩක් applications වල ගොඩක් softwares වල light කියලා එන versions වා පොඩ්ඩක් හොඳට බලන්න. ඒවා ගොඩක් වැඩ කරන්නේ HTML මත. Pro version එකේ 100%ක් හොඳ high quality app එකක් කෙනකොට light version එකේ website එක ඒගොල්ලන්ගේ website එකේ එහෙම නැත්නම් web version එකක් තමයි ගොඩක් ටිකක් තියෙන්නේ. ඔයාට app එක නිකන් launch කරාම ඒව access කරන්න බෑ. live internet access එක ඕනි. එහෙම නැත්නම් internet එක හරහා load වෙන website එකක් විදිහට තමයි ඒවා පෙන්වන්නේ. පොඩ්ඩක් ඔයාලා මම කලින් කිව්වා වගේ ඔයාට curiosity එක තියෙනවා නම් ඔය applications explore කරද්දී ඔයාට හොයාගන්න පුළුවන්. HTML වලින් write කරපු application. ඒ කියන්නේ HTML වලින් ඔයාලට framework එකකින් වගේම applications build කරන්න බෑ ලොකු applications. නමුත් ඔයාලට යම් කිසි මොනවා හරි service එකක් user ලබා දෙනවා නම් ඉන්නේ service එක ලබා දීමේදී ඔයාලට ඒ දේ පොඩ්ඩක් කරගන්න බෑ. හිතමුකෝ අපි ඔයා clothing brand එකක් කරනවා. එතකොට ඔයාගේ clothing brand එකේ application එකක් ඔයා හදනවා Android iOS එක. එතකොට ඒක ඔයාලට ගොඩක් light වෙන්න ඕනේ. يعني ප්‍රමාණයෙන් පුඩා වෙන්න ඕනේ. දැන් අපි Flutter වගේ ගත්තොත් සාමාන්‍ය application size එක ටිකක් ලොකුයි. MB 40ක් 80ක් වගේ වෙනවා. ඉතින් එහෙම ගත්තාම ඔයා මේ වගේ light application එකක් ගත්තාම MB 8ක් 9ක් වගේ ඉතාමත් කුඩා file size එකකින් යුතු වගේ application එක ඔයාලට එලි දක්වන්න පුළුවන්. එන්නේ නිසා තමයි මේක වැදගත් වෙන්නේ. ඒ application size එක ගැන කතා කරද්දී තව දෙයක් කියන්න ඕනේ. ඔයා native විදිහට දැන් Windows වලට නම් C languages පාවිච්චි කරලා Windows applications ඊට පස්සේ Android වල Android Studio එක Apple වල Xcode වගේ පාවිච්චි කරලා applications හදනවා නම් ඔයාට ගොඩක් ඔයාගේ file size එක අඩු කරගන්න පුළුවන්. file size එක කෙනාගේ system එකේ develop කරන file size එක නෙමෙයි install කරන කෙනාගේ ඔයාගේ app size එක ගොඩක් අඩු කරගන්න පුළුවන් ඔයාට native පාවිච්චි කරද්දී. මොකද ඔයා වෙන framework එක use කරද්දී framework එකක් තියෙනවා application එක ASSE default ඒ framework එකත් run වෙන්න ඕනි නිසා. I think අපි අද කතා කරේ beginner friendly කොහොමද beginner කෙනෙක් යන්නේ කියලා කියන නිසා මම කලින් කිව්වාට programming languages ටික මතක ඇති වීඩියෝ එකේ. ඉතින් මම මේ වෙදි framework එකක් suggest කරා Flutter. ඒවා Flutter ඉගෙන ගත්තොත් ඔයාලට මාරම beginner friendly. ඒ කියන්නේ අර මම කියවනවාට Python ඉගෙන ගන්න කියලා. Python ඉගෙන ගත්තා. ඊට පස්සේ මොකක් හරි දැන් ඔයා mobile application නම් develop කරන්නේ Swift වලින් ඊට පස්සේ Java වලින් නැත්නම් Kotlin වලින් පොඩි application දෙක තුනක් හදලා පොඩි පන්නරයක් ගත්ත ගමන් Flutter වලට switch වෙන්න ඔයාට මාරම හිතන්නේවත් නැති තරම් සුපිරි ලස්සන applications 2024 නෙමෙයි 2030 දක්වා වුණත් ගැලපෙන විදිහට සුපිරි applications හදන්න පුළුවන් Flutter වල තියෙන 60 fps can තප්පරයට frame 60ක animations ඊට පස්සේ ලස්සන colors ඒගොල්ලන්ගේ inbuilt widgets වගේ ගොඩක් දේවල් තියෙනවා. මේක මම Flutter promote කරන්නේ නැහැ. මම personally use කරනවා. සහ React Native වලට වඩා ගොඩක් ඒක හොඳ නිසා recommend කරන්නේ. ඉතින් අනිවාර්යෙන් Flutter try කරලා බලන්න framework එක විදිහට වාගේ. ඊට පස්සේ ඔයාට software develop කරද්දී අවශ්‍ය වෙන IDE එක. එහෙම නැත්නම් integrated development environment එක මොකක්ද? ඉතින් මම මේ පහුගිය කාලේ දකින්නදී trending යනවා පිස්සෙක් Microsoft Word එක IDE එකක් කියලා ඒක program කරන්න පුළුවන් කියලා කතාවක් ගියා මහ ගොබ්බ කතාවක්. I think ඒ වගේ IDEs නෑ. ඔයාලට කැමති විදිහට ඔයාලට program කරන්න පුළුවන්. ඔයාලට notepad එකේ ඊට පස්සේ ඔයාගේ phone එකේ වුණත් ඔයාලට codes ලියන්න පුළුවන්. කිසි ප්‍රශ්නයක් නෑ. ඒකට ඔයාලට අදාළ එක ඕනම විදිහකට ඔයාලට අතින් ලියලා ෆොටෝ එකක් ගහලා ඊට පස්සේ ඒක copy paste කරලා PDF එක හරිය ලියලා ඊට පස්සේ ඒක අදාළ එක්ස්ටෙන්ෂන් එකත් එක්ක ඔයාට ඒ දැන් Python වල නම් .py දැන් Java වල නම් Java ඊට පස්සේ දැන් Flutter වල පාවිච්චි කරන Dart ඒතකොට Dart programming language එකකින් නේද .dart වගේ programming language එකේ එක්ස්ටෙන්ෂන් එකත් එක්ක ඔයා save කරාට පස්සේ ඒක execute වෙනවා. ඒක compile එක හෝ ඒ අදාළ interpreter එක හරහා ඒක machine code එකට compile වෙනවා. ඒතකොට ඒක වැඩ කරනවා. නමුත් integrated development environment එක නැත්නම් IDE එකක් කියන්නේ ඊට වඩා වෙනස් දෙයක්. IDE එකට හැකියාව තියෙනවා ඔයාගේ program ඔයාගේ software එකේ ඔයා develop කරන එකට ඔයාට description එක හදලා දෙන්න. ඒ කියන්නේ ඔයාගේ අනුරුව හදලා දෙන්න. කවුරු හරි කලින් හදපු pre-built templates පාවිච්චි කරන්න පුළුවන් ඔයාගේ design එක කරගෙන යද්දී ඔයා PowerPoint වල දන්නවා ඒ වගේ PowerPoint Excel වල උනත් තියෙනවා templates ඔයාට ඒක අරගෙන ඒක edit කරලා ඔයාට ඕන විදිහට customize කරගන්න පුළුවන්. අන්න ඒ වගේ templates පාවිච්චි කරන්න පුළුවන් ඔයාට IDE එකක් තියෙද්දි.
ඒ වගේම IDE එකක් විසින් ඔයාලා හිතනවා Flutter project එකක් create කරනවා කියලා නැත්නම් Android app project එකක් create කරනවා කියලා. එතකොට ඒකේ base එක දැන් Android ෆයිල් එක නම් manifest ෆයිල් එක ඊට පස්සේ ඒකේ අදාළ program project structure එකේ සේරම IDE එකෙන් හදලා දෙනවා. දැන් ඔයාට සාමාන්‍ය hello world වගේ print කරන්න පළවෙනි programmersලා කරන දේනේ hello world කියලා print කරන එක. ඒක කරගන්න එහෙම නැත්නම් පුංචි script එකක් run කරගන්න ඔයාට මොනම කර මම කලින් කිව්වාගේ මොනම ගුලකින් හරි ලියලා extension එක මාරු කරලා save කරලා ඒක compile කරලා ගන්න පුළුවන්. නමුත් ඔයා complex application එකක් ලියද්දී ඔයාට IDE එකක් ඕනි වෙන්නේ ඔයාට අර ෆයිල් ස්ට්‍රක්චර් එකම සම්පූර්ණයෙන් ඔයාට අතින් ලියන්න බෑ. පුළුවන් වුණා ලොකු කාලයක් යනවා. ඒවා manifest ෆයිල් එකක් ලියලා ඔක්කොම ලියලා මුල ඉඳන් නම් හදලා ඔක්කොම ටික කරනකොට ඩාටා ලේසියෙන් ඔයාගේ IDE එකේ අදාළ details දීලා project එක generate කරගත්තනකොට මාරම ලේසියෙන් වැඩේ කරගෙන ගිය හැකියි. එතකොට IDE එකක් ඕන වෙන්නේ ඒකට. ඒ වගේම IDE වල extensions තියෙනවා. ඒ extensions වලින් ඔයාට සුපිරි වැඩ කැලි ගන්න පුළුවන්. කියන්නේ ඔයාට ලස්සන්ට අර project එකේ එක එකව highlight කරගන්න image ෆයිල් දානේ ප්‍රිවිව් එකක් බලා ගන්නවා දාන කලර්ස් වල ප්‍රිවිව් එකක් බලා ගන්න දැන් ඔයා hex code එක නැත්නම් RGB value එකක් කලර් එකක් විදිහට දීලා තියදී ඒක ප්‍රිවිව් එක වලට බලා ගන්න application එක build වෙනකන් ඉන්න බෑ දැන් Java වගේ application එකක නම් ඔයාට application එක full compile වෙලා ඉවරනකන් ඉන්න වෙනවා නමුත් දැන් අර විදිහට අපි IDE එකක් පාවිච්චි කරලා compile කර කර ඉන්න දෙන්න අපිට ප්‍රිවිව් එකක් බලා ගත්තා ඊට පස්සේ අපිට අතින් ඒක motion edit කරා ඊට පස්සේ drag and drop කරන්න පුළුවන් දැන් Android Studio වගේ IDE එකක් ගත්තාම අපිට widgets එහෙම නැත්නම් ඒ items drag and drop කරන්න පුළුවන් ඒ screen එක. ඊට පස්සේ අපිට position කරගන්න පුළුවන් අතින්. ඉතින් එන්නේ මේ වගේ features තියෙනවා. ඊට පස්සේ අපේ errors අඳුර ගන්නවා IDE එක. IDE එක කියන්නේ integrated development environment එකක්. ඒකෙන් එතකොට අපි මොකක් හරි සාමාන්‍ය common phrase එකක වැරද්දක් කරොත් එයා අපිට ඒක කියනවා. එතකොට අපිට ඉගෙන ගන්න කාලේ වගේම අපි පස්සේ වැඩ කරද්දී අපිට ඒක ගොඩක් ප්‍රයෝජනවත් වගේම අපේ කාලය ඉතුරු වෙනවා ගොඩක්. කාලය ගැන ගොඩක් වටින දෙයක්. කාලේ ඉතුරු කරගෙන වැඩ කරන්න ගොඩක්ම යූස් වෙන දෙයක් තමයි IDE එක කියන්නේ. තුමා integrated development environmental software එකක් හොයනවා නම් ඔයාලට ගැළපෙනම සහ අනිවාර්යෙන් තිබිය යුතුම software එක තමයි Visual Studio Code. Microsoft සමාගම විසින් free ලබා දෙන VS Code කියන software එක ඔයාලට අනිවාර්යෙන් මොන programming language එකකින් ඔයා website develop කරත් ඔයා Flutter develop කරත් React Native develop කරත් ඔයා අනිවාර්යෙන් ඒක තියෙනවා නම් ගොඩක් ලේසි ඔයාගේ වැඩ කරගෙන යද්දි වෙබ්සයිට් එකක් බිල්ඩ් කර කර ඉන්නවා VS Code එකේ එක්ස්ටෙන්ෂන් එකක් තියෙනවා live server කියලා. එතකොට ඔයා live server එක හරහා ඔයාගේ වෙබ්සයිට් එක රන් කරපු ගමන් ඔයාට ඔයාගේ ෆෝන් එකෙන් එහෙම නැත්නම් ඔයාගේ ගෙදර තියෙන වෙන ඕනම ඩිවයිස් එකකින් ඔයා දැන් වැඩ කර කර ඉන්න ඩිවයිස් එකෙන් වුණත් ඔයා ඇත්තම වෙබ්සයිට් එකක් ඇක්සස් කරන විදිහට ඔයාගේ වෙබ්සයිට් එක ඇක්සස් කරන්න පුළුවන්. එන්නේ වගේ ෆීචර්ස් තියෙනවා ඔයාට IDE එකක් use කරද්දී ඒ වගේම ඔයාට real time debug කරද්දී ඕනද ඔයා Flutter වගේ framework එකක් එහෙම නැත්නම් Flutter SDK එක install කරගද්දී ඔයාට අනිවාර්යෙන් VS Code, Visual Studio ඊට පස්සේ Android Studio, Xcode වගේ software ටික install කරගන්න වෙනවා. Apple applications develop කරනවා නම් Xcode එකත්, Android application develop කරනවා නම් Android Studio එකත්, Windows application develop කරනවා නම් VS Code නෙමෙයි Visual Studio VS application එකත් වඩා අවශ්‍ය නැති VS කියන Visual Studio එකේ ගොඩක් versions තියෙනවා. ඉතින් ඒකෙදී developer version එකේ සාමාන්‍ය light version එකකින් වුණා ඔයාලට පටන් ගන්න පුළුවන්. commercial level වලට යන්න ඕනේ නැහැ. ඉතින් ඒකේ student හරි ඔයා කැමති එකක් ඔයාලට select කරලා download කරන්න පුළුවන්. ලොකු වෙනසක් නැහැ. ඊට පස්සේ ඒක install කරද්දී ඔයාලට ඒකේ ගොඩාක් files ටික install කරගන්න හම්බෙයි. ඒකට Windows application develop කරගන්න නම් Windows SDK එක, Windows software development kit එක install කරගන්න වෙනවා. Java වලින් වැඩ කරනවා නම් JDK නැත්නම් Java development kit එක ඔය වගේ දේවල් install කරගන්න වෙනවා. ඒවා ඒ development kit එකක් කියන්නේ ඔයාට අවශ්‍ය වෙන tools ටික. එහෙම නැත්නම් ඒ pre-write කරලා තියෙන programs ටික ඔයාට පස්සේ පාවිච්චි කරගන්න හම්බ වෙන presets ටික වගේ එහෙම නැත්නම් templates ටික වගේ දේවල්